දැන් රට විවෘතයි වැඩි පරිස්සමක් ඕනමයි ලයිෆ් එක රීස්ටාර්ට් කරන්න ප්‍රතිශක්තියක් තෝරෙමයි මාමයිට් වල ඇති විටමින් B9 සමග නිරෝගී ප්‍රතිශක්තිය පවත්ව ගමු යම් යම් අවස්ථාවල පක්ෂවල ගන්න තීන්දුව తీරන වැරදි දේ තීන්දුව తీරන ගන්න නමුත් අපිට පක්ෂයක් එක්ක අපිට ඉන්න වෙලා තියෙනවනේ සුදුසු නැති මිනිස්සු අපේක්ෂකත්වයට දාපු නිසා තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මේ ගානට වැටුනේ අවශ්‍ය දෙන්නේ දැම්ම නම් දෙන්නමද පාර්ලිමේන්තුවේ කොළඹ දිස්ත්‍රික්කේ හරිද නැද්ද කියන එක ජනතාව තීන්දුව කළා තියෙනවනේ මගෙන් අහන්න ඕනේ නැහැ මල්ලි ඔබතුමා 140,000ක් විතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වෙච්ච ඡන්ද බැරිම වෙලාවේ පළාත් පාලන මැතිවරණ අපි අන්තිමටම ගියානේ ඒ ඡන්ද ටිකවත් ගන්න බැරි වුණානේ අපිට ජොකි හරි නැහැ පක්ෂය පක්ෂයක් කියන්න ඕනේ අපේ පක්ෂය දැන් අපි පස් දිනේ කිල්ලුවා එක්ක බෙත්ම ගියමුතුමා මම ජීවන් කුමාරතුංග චන්දන ගත්තේ අපි පස් දිනේ කිල්ලුවා අපි හිතමු නැති කෙනෙකුට ඉතින් අපේක්ෂකත්වය දුන්නා අපි ඇමතිකම් කළා දිස්ත්‍රික්කේ වැඩ කළා අවුරුදු ගණන් මිනිසුන්ට උදව් පදව් කළා පක්ෂයේ දිනුනු කළා අන්තිම මොහොතේදී breaking.lk